ජේ.ආර් මහත්තයා කතා කරනවද? ජේ.ආර් මහත්තයා வேலுப்பிள்ளையே நீங்க எப்படி இருக்கிறாய்? හොඳයි, නල්ලෙම් නල්ලෙම් නල්ලෙම්. මේ ජේ.ආර් මහත්තයා ඔය මේ කියලා කියලා අපි මේ ඉන්විටේෂන් එකක් දෙන්න ආවේ. මොකද අපි පටන් ගන්න යන්නේ. මේ නෝනා කෙනෙක් අනාගතයේදී කියනවා අපි කිව්වේ නෑ කියලා. නෝනටත් ලියලා තියන්න ඇද්ද? ලියලා තියන්න නෝනට ලියලා තියන්න අපි ඔයගොල්ලන්ට කිව්වා. ඉන්විටේෂන් එකක් දුන්නා කියලා ජේ.ආර් මහත්තයා. ප්‍රේමී කොහමද? රණ ප්‍රේමී ඉන්නවද? ආ good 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 good. ඕ ආසයි இருக்கும் ආසයි இருக்கும். கொஞ்சம் யோசிங்க. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න.